මේ රටේ ජනමාධ්‍යයට අත තියපු කිසිම ආණ්ඩුවක් වැඩි කාලයක් පැවතුනේ නැහැ. ආණ්ඩුවක ගෙදර යාම සටහන් වෙන්නේ පහුගිය ඉතිහාසයේ පුරාවටම මාධ්‍යවේදීන්ට සහ මාධ්‍ය ආයතනවලට අත තියපු එකෙන්. ඒක හින්දා මේ රටේ පාලකයෝ මතක තියාගන්න ඕනේ මේ අත තියලා තියෙන්නේ වැරදි තැනකට. තමුන්නාසලාට වරදින්න පටන් ගන්න මේ මාධ්‍යවේදීන්ව මේ ආකාරයට දිගින් දිගටම දඩුවම් කරගෙන යන්න පටන් ගත්තොත් ඒකින්ද අපි ආණ්ඩුවේ ජනමාධ්‍ය අමතිවරයාට අගමැතිවරයා ප්‍රමුඛ මේ පොලිසිය භාර අමතිවරුන්ට කියන්න කැමති ඔබතුමාලාගේ අවසානයේ තමයි මේ සන්නිටුහන් වෙන්න පටන්ගෙන තියෙන්නේ මොකද එදා සුද්දා මේ බලුබද්ද ඇඟබද්ද මරාල බදු ගෙනල්ලා මේ රටේ ජනතාවට පීඩාවට පත් කරාට පස්සේ ඒ සුද්දට එරෙහිව කරල්ල පටන් ගත්තේ මේ බදු ක්‍රමය නිසා එතකොට මේ ආණ්ඩුවට විරුද්ධවත් දැන් අද අයවැය ඉදිරිපත් වෙනවා අපි දන්නේ අයවැයටත් මේ බලුබද්ද ඇතුළත් කරලා තියනවාද මේ ආණ්ඩුව කියලා එතකොට මේ අයවැය ඇතුලේ තියෙන බලුබද්ද බේර ගන්නද මේ මාධ්‍යවේදීන් මේ ආකාරයට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවන්නේ කියලා අපි දන්නේ එහෙම නැත්නම් මුලින් දමුල්ලට දාලා බැලුවද කියලා අපි දන්නේ නැහැ මේ වගේ බද්දක් ආවොත් කොහොමද රටේ ජනතාව හැසිරෙන්නේ කියලා. ඒකින්ද අපි කියනවා මේ ආණ්ඩුවට පහුගිය කාලයේ පුරාවටම ඔගොල්ලෝ අපිට බිල් එකක් මවලා පෙන්නුවා මේ මාධ්‍ය ආයතන විදේශිකයෝ මිලට අරගෙන මේ මාධ්‍ය ආයතන පාලනය කරනවා කියලා. අද වෙද්දී ආණ්ඩුවේ ජනාධිපති කාර්යාලයේ ඉන්න ප්‍රධානීන්ගේ ආනුභාවයෙන් ඒ ප්‍රධානීන්ගේ අනුග්‍රහයෙන් ඒ ඔගොල්ලෝ මවපු ඒ කොටි පුල්ලි එහෙම නැත්නම් ඒ එල්ටීටී සංවිධානයට සම්බන්ධයි කියපු අලිරාජා සුභාස්කරන් වැනි පුජ්‍යලයෝ රතු පලස්පතින් VIP අංගන හරහා ජාත්‍යන්තර ගුවන්තොටුපළ වලින් එළියට එනවා ඒ VIP පුරවැසියෝ ඒ VIP රතු පලස් වලින් එන පුරවැසියෝ රටපුලා ගුවන් හමුදාවට අයිති ගුවන් හමුදාවට අයිති ඒ යානාවලින් පියාසර කරනවා ඔවුන් ටාජ් හෝටලේ ඒත් එක්කම තරුපන්ති හෝටල් වල බාල් නටනවා එතකොට ඕගොල්ලෝ පහුගිය කාලේ දිගටම කිව්වා මේ මාධ්‍ය ආයතන විදේශිකයන්ට සහ මේ LTT සංවිධානයට සම්බන්ධ පුද්ගලයන්ට මිලිට ගන්න බෑ එහෙම මිලිට ගත්තාම ඒ මිලිට ගැනීම සම්බන්ධව ඉදිරියේදී පරීක්ෂණ කරනවා කියලා මේ රටේ මිනිස්සුන්ගේ මුදල් වියදම් කරලා ඕගොල්ලෝ ඒ ගැන කොමිසම් පත් කළා ඒ කොමිසම් වල වාර්තා ඇවිල්ලා තියෙනවා ඒ කොමිසම් වල වාර්තා අනුව අද අලිරාජා සුභාස්කරන්ව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවන්න ඕනේ නමුත් ආණ්ඩුවට අමතක වෙලා ආණ්ඩුවට පැත්ත වැරදිලා තියෙනවා අලිරාජා සුභාස්කරන් කැඳවනව වෙනුවට මේ අහිංසක ප්‍රාදේශීය මාධ්‍යවේදීන් කැඳවන්න තමයි ආණ්ඩුව සූදානම් වෙලා තියෙනවා ඒකින්ද අපි කියනවා අර පහුගිය කාලේ මාධ්‍ය ආයතන මිලට අරගෙන මේ රටේ මාධ්‍ය LTT සංවිධානයට නතු කරගන්න එක වළක්වනවයි කියලා කැමර දුන්න අද අර මීගුල් වල හැංගිලා ඉන්න විමල් විරුවන්සලාට පොඩ්ඩක් එළියට ඇවිල්ලා කියන්න මෙන්න සුභාස්කරන් රට පුරා ඇවිදිනවා එතකොට දැන් සුභාස්කරන් එදා වියදම් කරපු කොටි සල්ලි දැන් සුදු වෙලාද එතකොට ඔගොල්ලෝ තමයි ආණ්ඩුව තමයි කිව්වේ දිගින් දිගටම මේ සුභාස්කරන් ගාව තියෙන කොටි සල්ලි කියලා ආණ්ඩුවට හයියක් තියනවාද අපි අහනවා පුළුවන් නම් සුභාස්කරන්ව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගෙන්නලා මොකද අපි මීට අවුරුද්දකට කලින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට සුභාස්කරන්ට විරුද්ධව පැමිණිලි දාලා තියෙනවා එතකොට ඒ ලයික මොබයිල් සමාගමේ මුදල් බෙල් හෝල්ඩින්ග් සරහා ආයෝජනය කිරීම සම්බන්ධව එතකොට බෙල් හෝල්ඩින්ග් සමාගමේ හිටපු සභාපතිවරු සුභාස්කරන්ට විරුද්ධව මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ඕනතරම් පැමිණිලි සහ සාක්ෂි සටහන් ලබා දීලා තියෙනවා එතකොට ඒ සාක්ෂි වලට මොකද වුනේ කියලාත් අපි ආණ්ඩුවෙන් අහනවා